පොඩ්ඩක් ඔහොම නවතින්න. මනෝවිද්‍යාවේ එන මැජිකල් මෙතඩ් එකක් තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාට කියලා දෙන්නේ. මේකට අපි කියනවා පේපර් බර්නින් මෙතඩ් කියලා. අතීතයේ සිදුවුණ දෙයක් නිසා ඔයාට හිතේ වේදනාවක් තියෙනවා නම්, අතීතයේ සිදුවීමක් ඔයාට අමතක කරන්න බැරි නම් මෙන්න මේ පේපර් බර්නින් මෙතඩ් එක යොදා ගන්න පුළුවන්. ඉතින් මේ මෙතඩ් එක කරන්න ඔයාට ඕන වෙන්නේ කොලයක් සහ පෑනක් විතරයි. ඔයා කොලයක් අරගෙන ඔයාගේ හිතේ තියෙන හැම දේම මේ කොලේ ලියන්න. ලියලා මේ සිතුවිලි ඔයාගේ හිතින් යනවා කියලා හිතලා ඔයා ඒ කොලේ මෙන්න මේ විදියට පුච්චලා දාන්න. මේක කරනකොට ඔයා ධනාත්මක හැඟීමෙන් හරිම පොසිටිව් විදියට හිතලා තමයි කරන්න ඕන. ඉතින් ඔයත් අනිවාර්යෙන්ම මේ දේ කරලා බලන්න ඔයාගේ හිතට ලොකු සැනසීමක් නිදහසක් දැනෙයි. අපි මේකට සයිකොලොජි වල කියන්නේ පේපර් බර්නින් මෙතඩ් කියලා.